සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ProTech LK YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් අද කතා කරන්නේ ඔයාලගේ TikTok history එක. ඒ කියන්නේ ඔයාලා මේ වෙනකම් බලපු TikTok video history එක ක්ලියර් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම ඔයා මේකට TikTok app එක ඕපන් කරගෙන ඉන්න ඕන. මේ විදිහට මම TikTok app එක දැන් ඕපන් කරගන්නවා. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් උඩ තියෙනවා search icon එක. අන්න ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙතන ඩොට් එක ටයිප් කරන්න. ඩොට් ටයිප් කරලා මෙන්න මේ විදිහට සර්ච් දෙන්න. සර්ච් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයාලට එනවා view your watch history කියලා. අන්න ඒක ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයා මේ වෙනකම් බැලුව TikTok history එක. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන 3 උඩ තියෙනවා 3 dot එක. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් මේ select all කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් select all watch history කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට ඊට එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් delete කියලා බටන් එකක්. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට නැවතත් එනවා ඔයාලට මේක delete කරන්නම ඕනේද කියලා. ඉතින් මැසේජ් එකක්. ඉතින් ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේ delete message එක ක්ලික් කරන්න. මේ විදිහට පුළුවන් ඔයාගේ TikTok history එක ක්ලියර් කරන්න. ඔයා මේ වෙනකන් TikTok එකේ බැලුව වීඩියෝ ටික හිස්ටරි එක ක්ලියර් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.